Hi everyone, welcome back to my channel. ඉතින් ඔන්න අද මම ගෙනාවේ pronunciation lesson එකක්. ගොඩක් අය ඉංග්‍රීසි කතා කරද්දී සමහර වෙලාවට හිතන්නේ she කියලා අපිට කියන්න ඕන. හැබැයි යාළුවට කියවෙන්නේ c කියලා. එතකොට හරි කැතයි නේද? සමහර වෙලාවට show කියලා කියන්න ඕන. show කියනවා අපි මුහුදු වෙරළට. හැබැයි යාළුවට කියවෙන්නේ so කියලා. අර කියන මේ ශබ්ද දෙක හරියට යාළුවගේ කටින් පිට වෙන්නේ නැහැ. එතකොට මෙහෙම පුංචි ප්‍රශ්න තියෙනකොට සමහර වෙලාවට එක දිගට අපි ඉංග්‍රීසි වලින් කතා කරගෙන යනකොට පැටලෙනවා. ඉතින් මේ වගේ ප්‍රශ්න තියෙනකොට හරියට අපිට ඉංග්‍රීසි කතා කරගන්න බැරි වෙනකොට සමහර විට අපි සමාජයේ ඉස්සරහා ලැජ්ජාවටපත් වෙන්නත් පුළුවන්. ඉතින් ඒකට හොඳම දේ තමයි ඔයාලා tongue twisters practice කරන එක. මොනවද මේ tongue twisters කියලා කියන්නේ? tongue twisters කියලා කියන්නේ දිව පැටලෙන වචන කියලා කියන්නේ. සමහර වෙලාවට ඔයාලා මෙන්න මේ tongue twister එක නම් අහලා ඇති. red lorry yellow lorry. red lorry yellow lorry. සමහර වෙලාවට මේ tongue twisters කියද්දී අපේ දිව පැටලිලා වෙන වචන කියවෙන අවස්ථාවන් තියෙනවා. ඉතින් මේ tongue twisters practice කරන එකෙන් ඔයාලගේ English pronunciation improve වෙනවා. ඔයාලට හරි විදිහට පැටලෙන්නේ නැතුව English වලින් කතා කරන්න පුළුවන් වෙනවා. ඉතින් අද මම ඔයාලට tongue twisters කිහිපයක් මේකෙදි දෙනවා. ඔයාලා මේ tongue twisters ටික ගෙදරදී හොඳට practice කරන්න. ඉතින් මගේ මේ videos බලනවා ඇති ස්කූල් යන අය, ඒ වගේම සමහර අය වැඩට යනවා ඇති. ඉතින් ලොකු පොඩි ભેදයක් නැතුව මගේ videos බලනවා කියලා මම දන්නවා. ඉතින් ඔන්න ඔයාලට හොඳම chance එකක් දෙනවා මගේ channel එකේ ඔයාවත් පෙන්න ගන්න. ඒකට කරන්න ඕන මම මේ අද දෙන tongue twisters ටික ඔයාලා හොඳට practice කරන්න ඕන. එක tongue twister එකක් 5 සැරයක් ගන්න ඔයාලා කියන්න ඕන. tongue twisters 6ක් මම අද ඔයාලට දෙනවා. ඒ tongue twisters 6 ගෙදරදී හොඳට practice කරලා එකක් 5 පාර ගානේ මේ 6ම එක දිගට මේ tongue twisters ටික හොඳට practice කරලා ඔයාලා මගේ Instagram එකට ඔයාලගේ පුංචි වීඩියෝ ක්ලිප් එකක් එක්ක මට එවන්න Instagram එකට. ඉතින් හොඳම වීඩියෝස් 5 තෝරලා මම ඔයාලගේ ඒ වීඩියෝස් මගේ channel එක හරහා අප්ලෝඩ් කරනවා. ඉතින් ඔයාවත් මුළු රටටම දැක බලා ගන්න පුළුවන් මගේ channel එක හරහා. ඉතින් මේ දේ කරන්න පුංචි practice එකක්. මම දෙන පුංචි homework එකක්. ඉතින් ඔයාලා මේ දේ ආසාවෙන් කරන්න. මමත් හරි ආසාවෙන් බලාගෙන ඉන්නවා ඔයාලගේ වීඩියෝස් මට එවනකම්. ඉතින් මම Instagram ඉන්නේ wow english official කියලා. wow english official එකට ඔයාලා අනිවාර්යෙන්ම ඔයාලගේ වීඩියෝස් එවන්න. මම ඒව බලලා හොඳම වීඩියෝස් 5 තෝරන මගේ channel එක හරහා අප්ලෝඩ් කරනවා. So all the very best guys. ඉතින් අපි බලමු වැඩි වෙලා ගන්න නැතුව මොකක්ද අපේ පළවෙනි tongue twister එක කියලා. She sells seashells by the seashore. She sells seashells by the seashore. She sells අය විකුණනවා. She sells seashells. එයා මොනවද විකුණන්නේ? Seashells. Seashells කියලා කියන්නේ මුහුදු බෙල්ල. By the seashore. Seashore කියලා කියන්නේ මුහුදු වෙරළේ. ඇය මුහුදු වෙරළේ මුහුදු බෙල්ල විකුණනවා කියලා තමයි කියන්නේ. ඔයාලා මට මේ වීඩියෝ එක වෙනකොට මේ එක tongue twister එකක් 5 සැරයක් ගානේ කියන්න ඕන. එහෙම වීඩියෝ එවන්න බෑ. මට හරි ලැජ්ජයි. එහෙම කාට හරි හිතෙනවා නම් ප්‍රශ්නයක් නෑ. ඔයා ගෙදර ඉඳලා මේ tongue twisters ටික මාත් එක්ක practice කරන්න. එහෙමත් නැත්නම් මේ tongue twisters ටික ලියාගෙන ඔයා free වෙලාවකදී මේ tongue twisters අරගෙන practice කරන්න. ඔයාලගේ English pronunciation improve කරගන්න හොඳම ක්‍රමයක්. I scream, you scream, we all scream for ice cream. මම මේ tongue twister එකට හරි මාසයි. I scream. මම මෙතන ice cream කියලා නෙමෙයි මුලින්ම කිව්වේ. I scream. ඒක අපි එකට කියද්දි නිකන් ice cream වගේ. I scream. I scream. මම කෑ ගහනවා. You scream. You scream. ඔයා කෑ ගහනවා. We all scream. අපි හැමෝම කෑ ගහනවා for ice cream. Ice cream වලට අපි හැමෝම කෑ ගහනවා. I scream, you scream, we all scream for ice cream. Right? ඉතින් මේව හරි enjoyable. ඔයාලට English කියලා කියන්නේත් මේ විදිහට enjoy කරලා ඉගෙන ගන්න පුළුවන් subject එකක්. ඉතින් කම්මැලි වෙන්න එපා. මම දුන්න homework එක ඔයාලා කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. අපි බලමු ඊළඟ tongue twister එක මොකක්ද කියලා. I saw Sussie sitting in a shoeshine shop. I saw Sussie sitting in a shoeshine shop. I saw Sussie sitting in a shoeshine shop. I saw Sussie. මම සුසීව දැක්කා sitting. වාඩි වෙලා හිටියේ යා. කොහෙද යා වාඩි වෙලා හිටියේ? in a shoeshine shop. shoeshine shop එකක් කියලා කියන්නේ සපත්තු polish කරන තැනක්. සපත්තු polish කරන කඩයක්. අන්න එතන සුසී වාඩි වෙලා ඉන්නවා මම දැක්කා. I saw Sussie sitting in a shoeshine shop. I wish to wash my Irish wristwatch. I wish to wash my Irish wristwatch. මම
හිතනවා. I wish මම බලාපොරොත්තු වෙනවා. මම හිතනවා to wash සෝදන්න. wristwatch එකක් කියලා කියන්නේ අත්ඔරලෝසුවකට. wrist එක කියලා අපි කියනවා මැණික් කටුව කියන්නේ මේ අපේ අතේ තියෙන මැණික් කටුවට අපි wrist කියලා කියනවා. ඒ වගේම ඉතින් wristwatch කිව්වහම එහෙනම් අත්ඔරලෝසුව අපේ අතට පළදින ඔරලෝසුව අත්ඔරලෝසුවට wristwatch එකක් කියලා කියනවා. ඊළඟ tongue twister එක I saw a kitten eating a chicken in the kitchen. I saw a kitten eating a chicken in the kitchen. හරි ටිකක් පැටලිලි සහගතයි මේවා tongue twisters කියන්නේත් ඒ නිසාමනේ. I saw a kitten මං පුංචි පූස් පැටියෙක්ව දැක්කා. I saw a kitten eating a chicken. ඌ කකා හිටියේ මොනවද? chicken. ඌ මස් කකා හිටියේ කොහෙද මස් කකා හිටියේ? in the kitchen කුස්සියේ. I saw a kitten eating a chicken in the kitchen. ඊගාවට තියෙන tongue twist එක මේක පුංචි song එකක් වගේ සමහර විට ඔයාලා අහලා ඇති. මේවා ඔයාලගේ school pupils book එකේ English pupils book එකේ එහෙම තිබ්බ tongue twist එකක් මේක. Betty bought some butter but she said this butter's bitter. If I put it in my batter it would make my batter bitter. Betty bought some butter but she said this butter's bitter. If I put it in my batter it would make my batter bitter. මොකක්ද මේකේ මීනින් එක වෙන්නේ? සමහර වෙලාවට දැන් ඔයාලට පැටලෙනවා මෙතනට එන්නේ බටර්ද, මෙතනට එන්නේ බිටර්ද, මෙතනට එන්නේ බෙටීද, බොටර්ද මොකක්ද කියන එක පැටලෙනවා. මොකද මේ බ කියන සවුන්ඩ් එකෙන් තමයි මේ tongue twist එක ගොඩක්ම නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් ඒකට ඔයාලට කරන්න තියෙන හොඳම දේ තමයි මේ tongue twist එකේ meaning එක ඉස්සෙල්ලා ඔයාලා ඔලුවට දාගන්න. ඊට පස්සේ tongue twist එක කියන්න පටන් ගන්න ඒ meaning එක හිතේ තියාගෙන. Betty bought some butter. මෙතන Betty butter කියලා කියන්නේ කෙනෙක්ගේ නමක්, පුද්ගලයෙකුගේ නමක්. ඔයාලට ඒක හඳුනා ගන්න ලේසි ක්‍රමයක් තියෙනවා. මෙතන ඔයාලට screen එකේ පෙන්නලා තියෙනවා. Betty butter කියද්දි Betty කියද්දි butter කියද්දි මේ එන B අකුරු capital තියෙන්නේ. එතකොට යම්කිසි වචනයක් අපි capital වලින් තියනවා නම් අපි දන්නවා එක්කෝ ඒක නමක් එහෙමත් නැත්නම් ඒක මොකක් හරි place එකක් කියලා අපි දන්නවා. එහෙනම් මේක Betty butter කියන්නේ නමක්. Betty butter bought some butter. bought කියලා කියන්නේ මිලදී ගත්තා some butter ටිකක්. Betty butter bought some butter. But she said නමුත් ඇය කිව්වා this butter's bitter. This butter's bitter කියලා කියන්නේ this butter is bitter කියන එක. This butter is කියන එක this butters කියලා contract කරලා තියෙනවා මෙතනදී. This butter's bitter. This butter is bitter. මේ butter තිත්තයි bitter. This butter's bitter. If I put it in my batter. මේ butter ටික මගේ batter එකට දැම්මොත් it would make my batter bitter. මගේ batter එක මගේ මිශ්‍රණය bitter වෙයි. තිත්ත වෙයි. Betty bought some butter but she said this butter's bitter. If I put it in my batter it would make my batter bitter. ඉතින් මෙන්න මේ tongue twisters 6 එකක් පස්සරේ ගානේ එක දිගට කියලා වේගෙන් කියන ප්‍රැක්ටිස් කරන්න එක දිගට වේගෙන් කියන පටන් ගන්න. උදාහරණයක් විදිහට මම පොඩක් කියලා පෙන්නන්න. Betty bought some butter but she said this butter's bitter. මේ විදිහට ඔයාලා වේගෙන් කියන මීටත් වඩා වේගෙන් කියන පුරුදු වෙනවා නම් ඔයාලා ගොඩක්ම හොඳයි. හරි? ඉතින් මේ විදිහට ප්‍රැක්ටිස් කරලා මට ඔයාලගේ වීඩියෝ එක එවන්න. අනිවාර්යෙන් මම හොඳම පහ තෝරලා මගේ channel එක හරහා ඔයාලගේ මේ වීඩියෝස් අප්ලෝඩ් කරනවා. So I hope you enjoyed the lesson guys. See you soon in my next videos. Bye. Lots of love for you.